Yeah, Percocet, Miley Percocet. අර යාළුවනේ ඉතින් ඔන්න අපිට ඇවිල්ලා තියෙනවා දම් පාට බනි බණ්ඩල් එක. ඉතින් ඉතින් ඔයාලට පේනවා ඇති අපිට නම් ගරිනා නිකන් දීලා තියෙන්නේ. හරිද? ඉතින් අපි බලමු ඒක ක්ලේම් කරන්න. ඉතින් මතක් කරනවා මේක හරියටම එනවා 11 වෙනිදා ඩයමන්ඩ් ටික රෙඩි කරන් තියාගන්න. ප්‍රයිම් අයට බොහෝ දුරට 9 වෙනිදා එන්න ඉඩ තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම කොල්ලෝ ටික ඩයමන්ඩ් ටික රෙඩි කරගන්න. කොහොමද ඩයමන්ඩ් 3000ක් විතර යයි මේක ගන්න. ඉතින් අනිත් බණ්ඩි බණ්ඩල් සෙට් එකත් එයි. අඩෝ මාර ලස්සනයි. ඉතින් මම ආසම කලර් එකක් තමයි ඉතින් ඔයාලට පේනවා ඇති. බනි බණ්ඩල් එක ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. ඉතින් අනිත් බණ්ඩල් වලට වඩා මේකේ අර ගොඩක් අර ඇනිමේෂන් එහෙම මුකුත් නෑ. අර නිකන් නෝමල් අර ක්ලාසික් ලුක් එකක් තියෙන්නේ. ඉතින් ලස්සනයි බණ්ඩල් එක. ඉතින් ඔයාලා ගන්න පුළුවන් කට්ටිය හැමෝමලා ගන්න. ඉතින් මතක් කරනවා ටොප් අප් කරගන්න ඕන කට්ටිය ඔන්න තියෙන අපේ නම්බර තුනම දැම්ම ඩයමන්ඩ් ටික රෙඩි කරන් තියාගන්න. මොකද මං කියන්නේ ඒ වෙද්දි ඉතින් අපේ කොල්ලෝ ගොඩක් ටොප් අප් කරනවා. ඉතින් මොකද හිතන්නේ බනි බණ්ඩල් එක ගැන? ඉතින් මේක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න ඔයාගේ හොඳම යාළුවන්ටත්. ඉතින් ඔන්න බනි බණ්ඩල් එක එනවා කියලා. ඉතින් අපි ට්‍රේනින් ග්‍රවුන්ඩ් පැත්තටත් ඔන්න ඔහොම ගිහිල්ලා බලමු. ඉතින් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාලා ෂෙයා පාරක් දාන්න. ඉතින් ඉස්සරහට සුපිරි ඉවෙන්ට් ටිකක් තව එන්න තියෙනවා. ලොල් ඉමෝට් එක එහෙමත් එන්න තියෙනවා. ඉතින් අර හිනා වෙන ඉමෝට් එක ලොල් කිව්වහම සමහරක් අය දන්නේ නෑනේ. ඉතින් ඒකත් එන්න තියෙනවා. එහෙනම් ඔයාලා රෙඩි වෙලා ඉන්න ඩයමන්ඩ් ටිකත් රෙඩි කරගෙන එදාට ස්පින් කරන වීඩියෝ එකක් අරන් එන්නම් අනිවාර්යයෙන්ම. ඔයාලා එහෙනම් මගේ බෙල් අයිකන් එකත් ඕල් කරලා සබ්ස්ක්‍රයිබ් බටන් එකත් දාලා තියාගන්න. එතකොට ඔයාලට වීඩියෝස් බලා ගන්න පුළුවන්. එහෙනම් කොල්ලෝ අපි ගියා හැමෝටම ආදරෙයි. බයි බයි.